කවුද? ඕ. හස්බන්ඩ්? මචං කවුද වයිෆ්? ඕ ඒක නම් හරි. එහෙම හඳ වෙලා තියෙනවා. මේවට මිනිස්සු හේතු කියනවා. අපි කන බොන විදිහ වැරදි. අපි පාවිච්චි කරන වතුර හොඳ නෑ. අපේ චර්යාව හරි නෑ. අපි අරව කරනවා. අපි මේවා කරනවා. අපි මෙහෙම කරන්නේ. අපි අරම කරනවා ඒ වෙනුවට. හේතුව මොකක් වුණත් අසනීප වුණාට පස්සේ හේතු හොයලා වැඩක් නෑ. අනිවාර්යයෙන්. අසනීපයි. Yes. ඊට පස්සේ Make a hurry shocking news එකක් ගොඩක් අයට. සමහර වෙලාවට මේ නිවුස් එක shocking වෙන්නේ අසනීප නිසාම නෙවෙයි කියලා මට දැනලා තියෙනවා. ඔළුවට පළවෙනි පාර හෙන් අකුණු පාරක් කුළු ගෙඩි පාරක් වගේ ඔළුවේ කොහෙදෝ වන්දනේ හිරි වැටෙන තැනකට වදිනවා ෂොට් එකක් මොකද දන්නවද? මේකට කොච්චර වේදම් කරන්න වෙයිද? ඒක මම කරන්නේ කොහොමද? මේ මගේ වයිෆ් නේද? මගේ ළමයා අම්මා තාත්තා නේද? ඔන්න හිතන රවුම. තිස්තුන්දාහ වැදුනා හා සමානයි. හිරි වැටලා යන තැනට වදින්නේ. ඔබ රෙඩිද? ෂොකින් නිවුස් එකක් අහන්න වෙනවා නම් ඔබ රෙඩිද? මේ ලෝකේ ඕන දෙයක් වෙන්න පුළුවන් සහෝදරයා. ඒක හරි. ඕන දෙයක් වෙන්න පුළුවන්. මං කැමතියි ඔබ රෙඩි පිට තියන්න පුළුවන් නම්. කවුරු හරි මගෙන් අහුවොත් ඔයාට තියෙනද AIA ඉන්ෂුරන්ස් එක? ඔව්. මට කියන්න පුළුවන්. ඔව්. ඒයි කියලා තහන්න පුළුවන්. හරි. මම ගත් එකටත් වඩා අලුත් වෙච්ච එකක් මේක. මේක ඇවිල්ලා AIA health passport එක මේක මුතු විශේෂ ඉන්ෂුරන්ස් එකක් මේ රටේ විතරක් නෙමෙයි US කැනඩා ඇරුණම ලෝකේ ඕනම ඕනම ප්‍රතිකාර මධ්‍යස්ථානයක රෝහලකට ඔබට හෝබේ ආදරය කරන මිනිසුන් ගෙනියන්න පුළුවන් cashless ඒ කියන්නේ AIA එක මැදිහත් වෙලා ඒගොල්ලෝ විසින්ම ගෙවන විදිහට කටයුතු කරගන්න පුළුවන් ඕකට සම්බන්ධ වෙන අනිකුත් වියදම් පැත්ත දරන්න පුළුවන් මං කිව්වේ හදිස්සියේ හොස්පිටල් එකට රෂ් කරන්න ඕන. ඒ ලස්සන වචනයනේ. රෂ් කරනවා කියන්නේ. අහලා තියෙනවද කලින්? නෑ දැන් ඇහුවා මම. දැන් ඇහුවානේ. හදිස්සියේ මොන හරි එකකට දුවගෙන යනවා කියලා කියන්නේ රෂ් කරනවා කියලා කියන්නේ. රෂ් කරනවා. හොස්පිටල් එකට දුවන්න ඕන. දුවන්න දෙයක් නෑ. ඇම්බියුලන්ස් එකක් ගෙනාගෙන යන්න. AIA health passport insurance එක ඔබට තියෙනවනම් ඒක අස්තුත් ඒගොල්ල බලා ගන්න. හැබැයි reputed ආයතනයක් එන්න ඕන. හරි. ළඟට ගෙදර ළඟ තියෙන එකට යව් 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 කකාගියට වැඩක් නැහැ. හ්ම්. ඒ පිළිගත් ආයතන. ඒක ඔයගොල්ලෝ ඔක්කොම දැනුවත් කරනවා. ඔබට කිසිම දෙයක් ඔබව අඳුරේ තියන්නේ නැහැ මේ ඉන්ෂුරන්ස් එකේ. අනිත් එක නිකන් කොලගොඩ දීලා මේක කියව ගන්න කියන්නේ. අඳුරේ තියෙන ඔබ දන්නේ නැහැ වෙන දේ කකුල යරව හැපෙනවා එහෙම නෙමෙයි. ෆුල් ක්ලියර් පින්තූරයක් ඔබට දෙනවා. Yes. ලක්ෂ දෙකමාරේ ඉඳලා ලක්ෂ 500 වෙනකන් කැමැති පැකේජ් එකක් තෝරගන්න පුළුවන්. ඔබට සුවවත් සැපවත් දීගකල් දෙවියක් දෙන්න. ඒගොල්ලෝ හොඳ ප්ලෑන් එකක් හදලා තිනවා health passport කියලා. ඒක ගැන හොයලා බලන්න. 0112310310. ඔබට ඉන්ෂුරන්ස් එකක් ඕනේ. මේක කරගන්න. මේක කරගන්න. මේ දඟ ළඟටම ආපේක. මේ අඬ දෙන්න එපා. ඉබ්බ ගැට ඇවිල්ලා තියෙන්නේ. දොර හාන්න අල්ලගන්න ඉබ්බ.